යාළුවනේ ඔන්න අදත් තවත් වීඩියෝ එකක්. අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ ගෙදර ඉඳන් ඔයිල් මාරු කරන විදිය. මොකද මේ ගොඩක් කට්ටිය ඔයිල් එක මාරු කරන්නත් ගෑරේජ් එකට යනවා. ගෑරේජ් එකට ගිහිල්ලා ඔයිල් මාරු කරන එක සාර්ථක නැහැ. ගෙදරදීම ඔයිල් ටික මාරු කරන එක තමයි සාර්ථක. ඒ සාර්ථක විදිය ගැන තමයි කියලා දෙන්නේ. ගෙදරදී ඔයිල් මාරු කරන්න මේම ඔයාලා දැන් උදේ ඉඳන් හවස වෙනකම් බයිසිකලේ පදින රැට ඔයගොල්ලෝ නිදා ගන්න මොහොතේදී බයිසිකලේ නිකන් එක තැනනේ තියෙන්නේ. ඒ වෙලාවට තමයි ඔයිල් එක මාරු කරන්න ඕනේ. එතකොට ගෑරේජ් එකට ගිහින් මාරු කරන එක සාර්ථකයි නැත්තේ නෑ. ඊට පස්සේ ගෑරේජ් කාරයෝ අපේ ගෙදර ගහන්න. මොකද දන්න හේතුව තියෙන්නේ දැන් අපි ගෙදර ගිහිල්ලා ඔයිල් එක දැන් රැට නිදා ගන්නකොට රෑ 10 කියන්නකො. 4-8 රෑ හවස ඔයිල් එක කරනවා. එළලා පහවදා උදේට ඔයිල් එක දාද්දි එන්ජින් එකේ තියෙන දැන් එන්ජින් එක ස්ටාර්ට් එකේනේ අපි දවසම දුවන්නේ. ගෑරේජ් එකට යන්නේ ස්ටාර්ට් එකේ තල්ලු කරන්නේ මේ නෙවල යන්න උදේට. එතකොට ගෑරේජ් එකට යනකොටත් එන්ජින් එකේ ඔයිල් ටික උඩට වැඩ කරලා තියෙන්නේ. එතකොට අපි දැන් ගෙදර ගිහින් අවශ්‍ය බයිසිකලේ නවත්තලා ඉවරලා ඔයිල් එක ඇරියාම උඩ තියෙන එන්ජින් එකේ තියෙන ඔයිල් ටික සියල්ලම යටට වහිනවා. යටට වැහලා සම්පූර්ණ ඔයිල් එක දැන් අපි ඔයිල් නට් එක ඇරියට පස්සේ තැටියට තමයි සම්පූර්ණ ඔයිල් එක යන්නේ. එතකොට ඒක තමයි නිවැරදි ක්‍රමය. අර විදිහත් හරි ලේසියට හරි. අර විදිහට කරනවා නම් තමයි 100%ක් හරි. ඉතින් මම මේ විදිහට තමයි මම අද ඔයිල් එක මාරු කරනවා. මම මේක දැන් පැයකට එකමාරට කලින් ඔයිල් එක ඇරියා. අරින වීඩියෝ එක නම් මේ ඔගේ නැති වෙයි. ඒ වුණාට මම ඔයිල් නට් එක හිර කරලා ඔයිල් එක දාන තැන ඉඳන් පෙන්නන්න. එතකොට ඔයිල් අරින්නෙත් ඔයිල් නට් එක හිර කරලා ඔයිල් එක දාන විදිහම තමයි. දෙකම එකයි. ඔයගොල්ලෝ ඔයිල් නට් එක තියෙන තැන වෙන්නන්නම් ප්ලැටිනා 100 CT 100 හැම එකේම තියෙන එකම විදිහට තමයි. ඔයිල් නට් එක ඔයගොල්ලෝ දැකලාත් ඇති ගොඩක් කට්ටිය. එන එන්ඩෝ පෙන්න. මේ මම දැන් ඔයිල් එක අරගත්තා. දැන් අරගෙන නම් පැයක් එකමාරක් විතර මේකෙත්. මේ තියෙන ඔයිල් එක. මේ ඔයිල් එක පිච්චිලාද කියලා බලන්නේ. මෙහෙම ඇඟිල්ලට ඔයිල් ටිකක් අරගෙන මෙහෙම මේව කරද්දි මේක නිකන් වතුර වගේ මේනවනම් පිච්චිලා තින්. දැන් මේකේ මේ ටිකක් ඝනකම තියෙනවා. ඒතකොට මේ ඔයිල් එක සාමාන්‍යයෙන් හොඳයි. කියන්නේ තව දුවන්න පුළුවන් වුණාට කිලෝමීටර් 2500 දී ඔයිල් එක අනිවාර්යෙන් මාරු වෙන්න ඕන. ඔය ගොඩක් ඔයිල් කඩ වලට ගියාම කියනවා 5000ක් දුවන්න පුළුවන් අරකයි මේකයි 5000ක් දුවන්න පුළුවන් කිව්වට ඒක කරන්න බැරි දෙයක්. 2500 තමයි උඩරිම දුවන්න පුළුවන්. එතකොට දැන් මම මේකේ 2500න් ඔයිල් එක ඇරලා තියෙන්නේ. මේ ක්වොලිටියට එන්ජින් එකේ ඔයිල් එක හැමදාම දිනපතාම මාරු වෙනවනම් ඔයගොල්ලන්ට එන්ජින් එකෙන් ලස්ස දෙකක් තුනක් දුවා ගන්න පුළුවන් වෙලාවට මේ වැඩේ කරන්න ඕන. මේ දැන් අපි මේකේ විදිහට තමයි කරගෙන යන්නේ. අපි දැන් ඔයිල් එක දාන්න ඉතින් වෙන්න. මේ තියෙන ඔයිල් ඇනේ. ඔයිල් ටැටිය මෙහෙම අහකට ගත්තා. මේ ලීටරේ අයිස් කප් එකක් එකට ඉරෙන් දෙයක් එනවා කියන්නේ හරි. යටින් අල්ලන්න ජුට්ටා. මේ තියෙන්නේ ඔයිල් සම්ප් එක එන තැන මෙතන මේ නට් එක අහු වෙන තැන හවුසින් එකෙන්ම ඇවිල්ලා තියෙන එළියට නෙරාපු කෑල්ලක්. එතන තමයි ගොඩක් දුරට ඔයිල් නට් එක එන්නේ. එතකොට ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ වීඩියෝ එක. මෙහෙම නට් එක හිර වෙන පැත්තට හිර වෙන්නේ. මෙහෙම. මේ විදිහට මොම හිර කරගන්න. මේක ගොඩාක් බර දාලා පයිප් දාලා හිර කරන්න එපා. අතේ ගානට හිර කරගත්තාම ඇතියා. අතින් නෙමෙයි යතුරු දාලා හිර කරන්න ඕන. ඊට පස්සේ බොක්ස් පැනර් කැල්ලක් වගේ එකක් තියෙනවනේ ගොඩක් ලේසි. යතුරු දැම්මම ඔයිල් නට් එක ස්ලිප් වෙනවා. මේකත් මේ ස්ලිප් වෙලා තියෙන ගෑරේජ් වල ගලවලා. ඔන්න ඔහම සාමාන්‍ය වේට් එකක් දාලා තද කරගන්න. හරි අපි ඔයිල් එක දාන්න තැනට යන්න. එතකොට දැන් මේ තියෙන ඔයිල් එක දාන මූඩිය. ඔයගොල්ලන්ට මම ඔයිට කලින් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා මෙතන ඔයිල් ග්ලාස් එක ක්ලීන් කරන විදිය. ඒකත් බලන්න. ප්ලේන් එකක් යනවා සද්ද ඇහෙනවා ඇති කියලා හිතනවා. ඊට පස්සේ ඔයිල් මූඩිය ගලව ගත්තට පස්සේ මෙන්න මේ ඔයිල් මූඩියේ වටේ මේ වැලි අරාම ඒවා තියෙනවා. ඒවා ටික අනිවාර්යයෙන්ම එළියට පිහලා දාන්න, ඇතුළට පිහලා දාන්න එපා. ඔයාලා පිහන විදිහ අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මෙහෙම එළියට විසික් වෙන විදියට වැලි ටික ගසලා අයින් කරන්න. හරිද? ඒකත් හරි. ඊට පස්සේ අපි ගෙනල්ලා තියෙන්නේ ලූස් ඔයිල්. මොකද අපි දන්න අඳුරන කඩේකින් අරන් ආය ඔයිල් එක. මොකද එයා ලීටර් 20 කෑන් එකක් ගෙනල්ලා තමයි කෑන් එකෙන් තමයි දාලා දෙන්නේ. ඔයිල් එක. මේ අපි දැන් මේ සෝඩා බෝතලයකට ගෙනල්ලා තියෙන්නේ. ඒකට මේකට ඔය මේ CT 100 වගේ බයිසිකල් වලට මෙතන ගහලා තියෙන්නේ 1 ලීටර් කියලා. මේක මේ 1 ලීටර් කියලා ගැහුවට ඔයගොල්ලෝ මේක ලීටරයක් දාන්න එපා. ලීටරයයි 100ක් දාන්න ඕන. මොකද හේතුව බජාජ් කම්පැනියෙන්ම කියනවා
එන්ජින් එක ස්ටාර්ට් වුණාම උඩට ඔයිල් ටික දිව්වට පස්සේ යට ඔයිල් මදි. ඒ කියන්නේ එන්ජින් එක ස්ටාර්ට් කරුවාට පස්සේ උඩට ඔයිල් ටික යනවනේ. ඔයිල් ටික උඩට ගියාට පස්සේ යට එන්ජින් එකේ යට ක්ලච් ප්ලේට්, ට්‍රැන්ක් කරාම ඒවා ටික කැරගෙන ඔයිල් මදි. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන් ලීටරයයි මිලිග්‍රෑම් 100ක් දාන්න ඕන. හරිද? දැන් මම ඔයිල් එක දානවා. මෙතන ග්ලාස් එකට දාන්න. ඔයිල් එක දාද්දි මෙතන ග්ලාස් එකෙන් ඔයාලා බලන්න උල්ලන්න. මෙතන ග්ලාස් එකෙන් බලන්න ඔයිල් ටික යන විදිය. යන්න ඔයිල් දැන් පිරීගෙන එන්නේ. ඔය ටික ටික වැඩි වෙනවා ඔයගොල්ලන්ට පේනවා. මේන් ස්ටෑන්ඩ් එක හරියට කෙලින් හිටින තැනක පොළවේ ගහගන්න. ඔන්න දැන් ඔය ලීටරේ දැම්මහම මෙතනට තමයි මේ දෙවෙනි කට් එක ගාවට තමයි තියෙන්නේ. ලීටරයි 100 දාපුවාම මේ ග්ලාස් එකේ කට ගාවට එනවා. ඒ කියන්නේ ග්ලාස් එකේ වීදුර පිරෙන්න දැනට එනවා. එතනට තමයි හරි ලෙවල් එක. ඔයාලා එන්නේ හරි ලෙවල් එකට දාන්න අනිවාර්යෙන්ම. ඔයාලා දන්නේ නැත්නම් කායෙන් හරි අහලා බලන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ සැකයක් තියන එකත් දැනගන්න පුළුවන් වෙයි. ගොඩක් ගෑරේජ් වල මේ විදිහට තමයි දාන්නේ. බජාජ් කම්පැනියෙත් දාන්නේ මේ විදිහට. ඉතින් ඕක තමයි අද කියලා දෙන්න ඕන උනේ. ඉතින් ඔයිල් එක ඔය විදිහට ඔයාලා ගෙදරදී මම කියු විදිහට ඔයිල් එක මාරු කරන්න. අපිව subscribe කරලා bell icon එක දාලා තියාගන්න. ඉතින් හැමෝටම ජය වේවා.